වකුගඩු ප්‍රතිරූපණය කියන්නේ වකුගඩු අසමත් බව ඇති රෝගීන්ටත් ඩයලිසිස් කරන රෝගීන්ටත් ඉතා හොඳ විකල්පයක්. ජීවිතාන්ත ප්‍රතිරූපණයක් සඳහා කියන්නේ ජීවිතයෙන් වකුගඩු ගැනීම වගේ අපේ වකුගඩු අරන් ප්‍රේරණ ක්‍රමයට විවෘත ශල්‍ය ක්‍රමයකින් හෝ අද කල ලපිරිසර සහ රොබොටික් ක්‍රමයෙන් කරන්න. ඒ නිසා ඒක ඉතාමත් කුඩා තුවාලයක් විතරයි. අපි වකුගඩු ඉවත් කරලා දායකයාට ඉතා ඉක්මනින් සේව වෙලා දින දෙක තුනක් ඇතුළත රෝහලෙන් පිටවෙන්න පුළුවන්. ඒ අතර රෝහලේදී වකුගඩු පිහිටු කර හැකි රෝගීන්ට ප්‍රතිරූපණය කරනු ලැබේ. ජීවිත දායකයන්ගෙන් හෝ මියගිය මළිය මියගිය දායකයන්ගෙන් වකුගඩු ලබාගත් විටත් ශල්‍ය කිරීම තාක්ෂණය සහ පරිත්‍ථ ශක්ති ඖෂධවල වර්ධනය නිසා ප්‍රතිඵල ඉතා හොඳයි. ඒ නිසා ඩයලිසිස් කරන රෝගීන්ට මේක ඉතාමත් හොඳ විකල්පයක්. අපිට හැකියාව තියෙනවා ලේ කණ්ඩායම වෙනස් වුවොත් වකුගඩු ප්‍රතිරූපණය කරන්න. එහෙම නැත්නම් රෝගියාගේ ලේ කණ්ඩායම එක නොවුනොත් වෙනත් ලේ කණ්ඩායම් වලින් වකුගඩු ප්‍රතිරූපණය කළ හැකිය. අපි පරිත්‍ථ ශක්ති ප්‍රොටෝකෝලය වෙනස් කරමින්. ඒ වගේම වකුගඩු ප්‍රතිරූපණය රෝගීන්ට ඔවුන්ගේ සාමාන්‍ය ජීවිතයට ආපසු යාමට සහ ඩයලිසිස් වලින් නිදහස් වීමට උදව් කරනවා. ඒ වගේම ඔවුන්ට ඉතාමත් හොඳ ජීවිතයක් ගත කරන්න පුළුවන්. ස්තුතියි.